Alright guys, segment 5 එක carburetor tuning. carburetor tuning කියන්නේ ආර්ට් එකක්. ආර්ට් එකක් සාමාන්‍යයෙන් හොඳටම ප්‍රගුණ කරන්න පුළුවන් ප්‍රැක්ටිස් එකෙන්මයි. ඒ වගේම තමයි carburetor tuning එකත් ප්‍රැක්ටිස් එක වැඩි වෙන්න ඔයාලගේ performance හොඳ වෙනවා. මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට බලන්න පුළුවන් හරියටම carburetor එකක් tune කරගන්නේ කොහොමද? ක්‍රම කීපයක් තියෙනවා. හැබැයි මේ ඔයගලන්ට කියලා දෙන්නේ සිම්පල්ම මෙතඩ් එක. මේක තමයි ස්ටෑන්ඩඩ්ම සිම්පල් මෙතඩ් එක. මේකෙදි පුළුවන් ඔයගලන්ට carburetor එක tune කරන්නේ කොහොමද? ඇයි එහෙම tune කරන්න හේතුව? මොකක්ද concept එක කියන දේවල් ඔක්කොම දැනගන්න. ඒ වගේමයි නොතේරෙන කොටසක් තියෙනවා නම් ඔයගලන්ට comments වලින් ඒක අහලා දැනගන්න පුළුවන්. අපි බලමු මොකක්ද මේ concept එක කියලා මුලින්ම. පොඩි ආකෘතියක් පාවිච්චි කරන්නේ. මෙන්න මේ තියෙන fuel adjustment screw එක. ඒක මේ පැත්තට කරකවනකොට අපි කියනවා anti clockwise කියලා. ඒ වගේමයි ඒක screw එක open වෙනවා ඒ පැත්තට කරකවන හැම වටයකදීම. ඒ වගේම තමයි ඔයා බලන්න RPM එක එන්න වැඩි වෙනවා. ඒ වගේම ඒක ප්‍රතිවිරුද්ධ පැත්තට කරකවනකොට අපි කියනවා ඒක close කරනවා කියලා. ඒ close කරද්දිත් RPM එක එන්න අඩු වෙනවා. සාමාන්‍යයෙන් සම්මත RPM එක තමයි 1500. බලන්න. ඒ විදිහට තමයි ඒක වෙනස් වෙන්නේ. මෙතනින් අපි ස්ක්‍රූ එක කරකවලා ටියුන් කරන්න කලින් එන්ජින් එක විනාඩි 15ක්වත් අඩුම ගානේ රත් වෙන්න ඕනේ. හොඳටම එන්ජින් එකේ performance බලන්න පුළුවන්. එතකොට ඊට පස්සේ මෙන්න මේ විදිහට ස්ක්‍රූ එක clockwise කරකවලා ටයිට් කරගන්න ඕනේ. ටයිට් කරද්දි මතක තියාගන්න අතේ ගන්නට ඇරෙන්න ඊට වඩා තද කරන්න යන්න එපා. මොකද ඊටාම සියුම් පොටක් තියෙන්නේ. ඒ වගේමයි ඔයා ස්ක්‍රූ එක කරකවද්දි බර දාන්න ඕනෙත් නැහැ. බර දැම්මමත් ඒත් වෙනස් වෙන්න පුළුවන්. මේ වගේ වට ගන්න හිතෙන් මැනගන්න ගමන් ඔයා ස්ක්‍රූ එක ටයිට් කරගන්න. අපි කියන ස්ක්‍රූ එක ක්ලෝස් වෙනවා කියලා. ස්ක්‍රූ එක ක්ලෝස් වෙනකොට ස්ටාර්ට් එකේ තියෙන බයික් එක ඔෆ් වෙනවා. ඒක තමයි සාමාන්‍ය විදිහ. ඔයා ස්ක්‍රූ එක ටයිට් කරලා ඉවර වෙනකොට බයික් එක ඔෆ් වෙනවනේ. දැන් ඊළඟට ඔයා බයිසිකල් ස්ටාර්ට් කරන කලින් මේ ස්ක්‍රූ එකේ ඔයා කරකවපු පොට ගාන, ඒ කියන්නේ වට ගාන 3යි නම්. එතකොට ඒකෙන් හරියටම භාගයක්. ඒ කියන්නේ පොටවල් එකහමාරක් වෙනකන් ස්ක්‍රූ එක ආයමත් ඇන්ටි ක්ලොක්වයිස් කරකව ගන්න. ඒ කියන්නේ ස්ක්‍රූ එක ඕපන් කරන්න ඕනේ. හරියටම වට ඔයා කරකවපු ප්‍රමාණයෙන් භාගයක්. දැන් මගේ එකේදී නම් වට 3යි කරකුනේ. එතෙන්දී හරියටම වට එකහමාරක් මම ආයමත් ස්ක්‍රූ එක ඕපන් කරනවා. රයිට්. දැන් පුළුවන් ඔයාලට බයිසිකල් ස්ටාර්ට් කරන්න. රයිට්. මේ අවස්ථාව තමයි දැන් තියෙන්නේ. මම ඔයාලට පෙන්නන්නම් ඒක. මෙන්න මේ විදිහට බයික් එකේ අයිඩල් එකේනොත් ෆුවල් එක එයා එක එනවා. ඒ වගේම තමයි මේන් ජෙට් එකේනොත් මේ වෙද්දි පෙට්‍රල් එනවා. දැන් ඔයාලට පුළුවන් RPM එක ඉන්ක්‍රීස් කරන්න ටික. ඒත් එක්කම බලන්න හැම වෙලාවෙම RPM මීටර් එකේ 1500 පෙන්නනවාද කියලා. ඒකත් එක්කම ඔයාලට දැනෙන්න ඕනේ එන්ජින් එක සෙටල් වෙනවා වගේ එකක්. අන්නේ සෙටල් වෙන තැන හරියටම අහුම්කම් දීලා හොයාගන්න කොතනද එන්ජින් එක හරියටම සෙටප් එක තියෙන්නේ කියලා. දැන් බලන්න RPM එක ඔයාගේ මෙන්න මේ වට 3ට කිට්ටු වෙනකොට RPM එක හරියටම 1500 තියෙනවා. හැබැයි ඔයා එතනින් කැරකුවා කියලා RPM එක ආයෙ වෙනස් වෙන්නේ නැහැ. බලන්න. දැන් ඔයා හරියටම වට 3ක් ඔයාගේ කරකවල ඉවරයි. හැබැයි ඔයාගේ RPM එක වට 2.5 ඉඳලා වට 3ට එද්දි ලොකුවට වෙනස්කමක් වෙන්නේ නැහැ. අන්න එතන තමයි අපිට සෙට් පොයින්ට් එක විදියට අඳුර ගන්න තියෙන්නේ. දැන් තමයි ඔයාගේ ප්‍රැක්ටිස් එක ඔයාලට වැදගත් වෙන වෙලාව. මොකද මෙතෙන්දී ඔයාලට අඳුර ගන්න පුළුවන් වෙන්න ඕනේ එන්ජින් එකේ එන්ජින් එක සෙටල් වෙන වෙලාව, එහෙම නැත්නම් RPM එක ස්ටඩි වෙන වෙලාව. ඔයා මේ කරකවන ස්ක්‍රූ එකේ වට ගන්නට සාපේක්ෂව ඔයාගේ RPM මීටර එකේ කොච්චර RPM එකක් පෙන්නනවද කියන එක. දැන් වට 3ේදී තමයි RPM එක ස්ටඩි වුනේ. එතනින් ඊට පස්සේ අපි ආයිමත් RPM එක වැඩි කරලා කියන්නේ ස්ක්‍රූ එකේ වට ගන්න කරකවලා බලනවා RPM එක වැඩි වෙනවද කියලා. අපි හරියටම සෙට් පොයින්ට් එක අඳුරගන්නේ එහෙමයි. ඒ කියන්නේ ස්ක්‍රූ එක තව ටිකක් ඕපන් කරලා බලනවා අපි. ඊට වඩා RPM එක වැඩි වෙන්න ගන්නේ කොතනදද කියලා. අපිට වැදගත් වෙන්නේ අන්න ඒ පොයින්ට් දෙක. එකක් RPM එක වැඩි වෙන්නේ කොතනදද? එකක් RPM එක අඩු වෙන්නේ කොතනදද? අන්න ඒ පොයින්ට් දෙක අතර මැද තියෙන පොයින්ට් එක තමයි අපේ ෆුවල් ඉකොනොමි එක හරියටම සෙට් වෙන සෙට් පොයින්ට් එක. අන්න මෙන්න මේ මම කියපු කොටස් 3 අඳුර ගන්න පුළුවන් නම් ඔයාලට හරියටම කාප් එක ටියුන් කරන්න පුළුවන්. ඔයාලට තියෙන්නේ මෙන්න මේ ස්ක්‍රූ එක ඕපන් ක්ලෝස් කරන ගමන් හරියටම RPM එක ස්ටඩි වෙන පොයින්ට් එක අඳුර ගන්න. වට 2.5ට වඩා අඩු කරනකොට RPM එක එන්න අඩු වෙනවා ඔයාලට දැනේ. සාමාන්‍ය ප්‍රැක්ටිස් එකේදී ඔයා දැන් ආයිමත් RPM එක ඉන්ක්‍රීස් වෙලා එනවා මෙන්න මේ විදිහට. හැබැයි ඔයා ආයිමත් වට 3ට වඩා කරකවද්දි RPM එක වැඩි වෙනවා.
හැම යතුරු පැදියකම මෙහෙම දකින්න අමාරුයි. මොකද මේක ඒ කියන්නේ එක එක යතුරු පැදියේ කාබ් එකේ තියෙන ක්වොලිටි එකත් එක්ක මේක වෙනස් වෙනවා. හැබැයි ඔයාගේ යතුරු පැදියේ සෙට් පොයින්ට් එක අඳුර ගන්න එක තමයි හරියටම ඔයාගේ ප්‍රැක්ටිස් එක වෙන්න ඕනේ. ඒ වගේමයි RPM එක ලොකුවට වෙනස් වෙන්නේ නැහැ. කාබ් එක හරියටම ටියුන් වෙලා නම් තියෙන්නේ. ඒ කියන්නේ 1500 තියෙන RPM එක එකපාරට 2500ටවත් එකපාරට 500ටවත් අඩු වෙන්නේ නැහැ. 1500 1400 1700 කියන අතරේ හැම වෙලාවෙම RPM එක වේරි වෙනවා. ඒ වගේම තමයි ඔය RPM එක චෙක් කරද්දී බයිසිකල් එක ඕනකට වඩා රේස් කරන්නත් එපා. සාමාන්‍යයෙන් රේස් කරන්න කියන්නේ RPM එක 7000 8000 අතර තමයි බයිසිකල් එක චෙක් කරන්නේ අපි රේස් කර කර. ඔයාගේ බයික් එකේ හරියටම සෙට්ලින් පොයින්ට් එක අඳුරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඒ සෙටින්ග්ස් පාවිච්චි කරලා කොච්චර ෆුවල් ඉකොනොමි එකක් බයික් එකේ තියෙනවද කියලා බලන්න. සහ බයික් එකේ පිකප් එකේ මොන හරි වෙනසක් තියෙනවද කියලා බලන්න. චෙක් කරලා බලන්න. ඒකේ කමෙන්ට්ස් අපිට එවන්න. අපි ඒතකොට අපිටත් බලන්න පුළුවන් කොහොමද අපේ වැඩ පිළිවෙල සාර්ථකයිද නැද්ද කියලා. තව දෙයක් මම ඔයාලට මේකත් එක්ක කියලා දෙන්නම්. බයික් එකේ චෝක් එක CV type එකේ චෝක් එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. ගොඩ දෙනෙක්ට මේකෙත් පොඩි misunderstanding එකක් තියෙනවා මේ චෝක් එකේ වැඩ කරන සිස්ටම් එක. මේ තියෙන්නේ බයිසිකලයේ idle විදිහට දුවද්දි කාර් ප්ලේට් එක වැඩ කරන විදිහ. සාමාන්‍ය විදිහට idle screw එක හරහා පෙට්‍රල් ඇතුල් වෙනවා එන්ජින් එකට. හැබැයි ඔයා මේ එන්ජින් එක cold start එක කියන්නේ එන්ජින් එක කූල් වෙලා තියෙන වෙලාවක start කරන්න ගියාම ඔයා හරිනම් චෝක් එක පාවිච්චි කරන්න ඕනේ. චෝක් එක මේ වගේ ඇද්දාට පස්සේ තමයි ඔයාට pilot jet එකයි venturi system එකකින් diaphragm එකේ තියෙන air එකයි ඒ හරහා සම්බන්ධ වෙනවා එන්ජින් එකට. මේ විදිහට ඔයාලට ඉක්මනටම බයිසිකල් ස්ටාර්ට් කරන්න පුළුවන්. කාර් ප්ලේට් එක ඇද්දාට පස්සේ බලන්න pilot jet එක හරහා පෙට්‍රල් ඉහළට එනවා. ඒ ඉහළට එන එකට air එක එකතු වෙලා වැඩිපුර ප්‍රමාණයක් එන්ජින් එකට ගලාගෙන යනවා. බලන්න ගෙදරදී මේ විදිහට කාබ් එක ටියුන් කරලා මොන හරි ෆීඩ්බැක් එකක් තියෙනවා නම් අපිට එවන්න. අපි කැමතියි ඔයගලගේ ෆීඩ්බැක් එකක් බලන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක අපි නැවත හමු වෙමු. ස්තුතියි.